අද සිංහල ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙච්ච මගේ යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ සිංහල ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ තමයි hacking with Python video series එකේ 6 වෙනි වීඩියෝ එක. ඉතින් අපි කලින් වීඩියෝ එකේ කතා කරා simple password cracker එකක් හදන විදිය. ඉතින් මේ තියෙන කෝඩ් එකේ වීඩියෝ එක වෙන නැත්නම් කියලා බලන්න. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද array එකකින් password ගන්න නැතුව password file එකකින් password ගන්න කියලා. මේ වීඩියෝ එකෙන් සරලව කතා කරමු. සහ මම මේ වීඩියෝ එකේ අන්තිමට තව ට්‍රික් එකක් කියලා දෙනවා. මේ වීඩියෝ එක ඉවර වෙනකන් එකතු වෙලා ඉන්න. ඉතින් අපිට ඕනේ දැන් මෙන්න මේ password කියන variable එකට එලියෙන් text file එකකින් password එකින් එක ගන්න. ඉතින් ඒකට මම ඉස්සෙල්ලාම password file එකක් හදනවා මෙතනින් මම new ගිහිල්ලා file යනවා. මම මෙතනට දෙනවා ඒකට password කියලා. මම text file එකක් හදනවා. මම ඉතින් text file එකක් හැදුවා. ඉතින් මම දැන් මේකෙන් password දෙක තුනක් type කරගන්නම් මේ විදිහට. හරි මම මේ text file එකේ මේ විදිහට password දෙක තුනක් type කරගත්තා. හරි අපිට දැන් ඕනේ මෙන්න මේ password කියන text file එකේ තියෙන password දෙකින් එක මෙන්න මේ password කියන variable එකට ගන්න. ඉතින් අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔක්කොටම කලින් මම මේක අයින් කරනවට තීරුව අයින් කරලා ඉවර වෙලා මම මෙන්න මේ password file එක open කරගන්නවා. මම ඒකට දෙන්නම් මේ විදිහට file කියලා දීලා ඒක සමාන කරනවා. open කරගන්නවා මම මේ විදිහට අර password කියන file එක. ඒක දෙන්න ඕනේ අපි string එකක් විදිහට. ඉතින් අපිට ඕනේ මේක delete කරන්න. ඒ කියන්නේ අපිට ඕනේ මේකේ password delete කරන්න. ඒකින්ද මම මෙතනට කමාවක් දාලා තවත් ඩබල් කමා දාලා උඩින් r කියලා දෙනවා. එතකොට අපි මේක file කියන එකෙන් open කරලා දෙන්නේ මේක delete කරන්න. දැන් ඊළඟට මේ ටික ඒවම තියමු. pwd කියලා user එකෙන් password එක input ගන්නවා. ඊට පස්සේ අපි ටිකක් මෙතන වෙනස් කරමු. මේ කෝඩ් එක මෙහෙම තියලා මම අලුතෙන් ගා ගන්නම්. අපි තව for එකක් ලියන්න ඕනේ. ඒ for එකට ලියන්න තියෙන්නේ password in file කියලා ලියවනම් හරි. ඉතින් මෙතනින් වෙන්නේ මෙන්න මේ password කියන file එකේ තියෙන password එකින් එක මෙතනට මේ password එක කියන එකට variable කියන එකට assign කරගන්න කලින් වගේ තමයි. ඉතින් මෙතනදී මම දැන් මේක අයින් කරනවා. මේක අපිට දැන් වැඩක් නැහැ. මම දැන් මෙතනදී ඔයාලට print කරලා පෙන්නන්නම් password එක කොහොමද print වෙන්නේ කියලා. ඉතින් මම දැන් මේක run කරනවා. ලේසියෙන් run කරගන්න පුළුවන්. ටික වෙලාවකින් run වෙයි. ඉතින් enter password කියන එක ඉල්ලනවා කලින් විදිහටම. මම දැන් enter කරනවා. ඉතින් ඔයාලට පේනවාද මේ විදිහට අර list එකේ තිබ්බ password ටික මෙතනින් මේ විදිහට එකින් එක print වෙනවා. ඉතින් මෙතන තව error එකක් තියෙනවා. ඒක අපිට පේන්නේ නැහැ. ඒ තමයි මෙන්න මේ password කියන variable එකේ පළවෙනියට තියෙන්නේ මෙන්න මේක. ඒක ඉස්සරහින් තියෙනවා මෙන්න මේ විදිහ එකක්. ඉතින් මේකෙන් කියන්නේ line එකක් පල්ලෙහාට යන්නේ කියලා. මම ඉරියක් වෙන කරලා පෙන්නන්න. ඉතින් මෙන්න මේ විදිහ එකක් තියෙනවා. ඉතින් අපිට මේක අයින් කරගන්න වෙනවා. අපි බලමු කොහොමද ඒක අයින් කරගන්නේ කියලා. ඒකට අපි මේම කරමු. password එක සමානයි password
dot මේකට තියෙනවා method එකක් strip කියලා. මම මේ strip කියන එක දෙනවා. strip කියන එක දුන්නාට පස්සේ ඒක මැදින් අපි දෙන්න ඕනේ මෙන්න මේ variable එකෙන් අයින් වෙන්න ඕනේ මොනවද කියලා. ඉතින් අපිට මේ variable එකෙන් අයින් වෙන්න ඕනේ මෙන්න මේක. ඉතින් ඒක අයින් කරලා තමයි දැන් password කියන එක එළියට එන්නේ. මං හිතනවා තේරෙන්නේ නැති කියලා. ඉතින් ඊළඟට අපිට කරන්න තියෙන්නේ කලින් දෙම තමයි. ඊළඟට අපිට කරන්න තියෙන්නේ if එකක් බලන්න ඕනේ. pwd කියන එකට සමානද කියලා password එක. ඉතින් මේ විදිහට බලවනම් අපි print කරමු කලින් වගේම password found කියලා. found කියලා password එක print කරමු. ඒක print කරන්න අපි මෙතනින් F එකක් ඉතරට දාගන්න ඕනේ. මම කලින් වීඩියෝ එකේ මේ ගැන කිව්වා. මෙතන ඊළඟට අපි දාමු password එක print වෙන්න කියලා. ඒ කියන්නේ user දුන්න password එකට මේ ෆයිල් එකේ තියෙන එක password එකට සමානයි නම් password found කියලා print වෙලා ඒ password එකත් print වෙනවා ඉස්සරහින්. නැත්නම් password not found කියලා print වෙනවා. ඉතින් දැන් අපි මේ කෝඩ් එක රන් කරලා බලමු. මම මේ විදිහට රන් කරනවා. මොන රන් කරාට පස්සේ අපි password එක ගන්නවා. මම මේ විදිහට password එක දෙන්නවා. ඊට පස්සේ අපිට පේනවා password not found කියලා වැටුණා. මෙතන error එකක් තියෙන්නේ. ඒකට හේතුව තමයි මෙන්න මෙතන අපි දෙන්න ඕනේ මේ එළයිර නෙවෙයි අනිත් අතට තියෙන එළයිර එක n. ඉතින් අපිට අයින් වෙන්න ඕනේ මෙන්න මේ කැරක්ටර් එක. හරම කැරක්ටර් එකක් මේකේ නැහැ. දැන් අපි ආපහු රන් කරලා බලමු. මම ආපහු රන් කරාට පස්සේ මම ආපහු password එක දාලා enter කරනවා. ඉතින් ඒකට password found කියලා එනවා. password not found කියලාත් වැටෙනවා. හරි. ඒකට හේතුව තමයි අපි මෙතනින් මේක break කරන්න ඕනේ. මේක break කරේ නැත්නම් මේක දිගටම run වෙනවා. දැන් අපි ආපහු run කරලා බලමු. ඒකේ තියෙන password එක ගෙවුවම password found කියලා වැටෙනවා. ඉතින් මම ආපහු මේක run කරලා ඒකේ නැති password එකක් ගන්න. එතකොට අපිට password not found කියලා වැටෙනවා. ඉතින් ඒ කියන්නේ අපිට පුළුවන් password file එකකින් password එකින් එක ගන්න. ඉතින් අපිට පුළුවන් මේක user input දීලා කලින් වගේම password කියන file එකේ name එක අරගන්න. ඉතින් ඒක ඔයගොල්ලෝ try කරලා බලන්න. ඉතින් මම ඔයගලන්ට කියලා දෙනවා කිව්වා විශේෂ දෙයක් අන්තිමට. ඒක මම දැන් කියලා දෙන්නම්. මම ඒකට අලුත් Python file එකක් අංගල open කරගන්න. නම දෙන්නම්. මම මේ විදිහට අලුත් Python file එකක් open කරගත්තා. ඉතින් මම දැන් කියලා දෙන්න හදන්නේ Python වලින් color print එකක් print කරන විදිය. ඒ කියන්නේ normal print එකක් වෙනුවට print එක color වලින් print කරන විදිය. ලංකාවේ කවුරුත්ම මම දන්න තරමින් කියලා දීලා නැහැ. මම දැකලත් නැහැ මේ ක්‍රමේ කරන විදිය. ඉතින් මම මේක කරන විදිය ඔයගලන්ට අංගාල කියලා දෙන්න. ඉතින් ඒක කරන්න අපිට මේ විදිහට තමයි කරන්න තියෙන්නේ. ඉතින්ලාම print එක සාමාන්‍ය විදිහට ලියා ගන්නවා. ඊට පස්සේ අපිට මම මෙතන ලියන්නම් text කියලා. ඉතින් අපි දැන් බලමු කොහොමද මේක color වලින් print කරන්නේ කියලා. ඒකට අපිට කරන්න තියෙන්නේ මෙච්චරයි. අපි මෙතනට දෙන්න ඕනේ මෙන්න මේ එළයිර දීලා 0.3 දීලා ඊට පස්සේ මෙන්න මේ විදිහට වරහනක් දීලා මෙන්න මේ කොටුවට තියෙන වරහන දීලා මෙතනට අපි දෙන්න ඕනේ මේ විදිහට එක එක අංක තියෙනවා. ඒ කියන්නේ එක එක කලර්ස් වලට
වෙන්න වෙච්ච අංක තියෙනවා මම ඔයගලන්ට ස්ක්‍රීන් එකේ දාන්නම්. මම මේ විදිහට 91m කියලා ටයිප් කරා. ඉතින් අපි බලමු දැන් මේකේ පාට වෙනස් වෙනවද කියලා. මම ඉතින් මේක ආයෙ රන් කරනවා. ඔයගන්ට පේනවා ඇති ඒකේ පාට රතු පාට වුණා. මෙන්න මේ වැලියු එක වෙනස් කරාම අපිට පාට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේක ලංකාවේ කවුරුන්ද කියලා දුන්නේ නැති ට්‍රික් එකක්. Python වලින් කලර් print කරන විදිය. ඉතින් ඔන්න මම අද කියලා දුන්නා. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙච්ච මගේ යාළුවෝ හැමෝටම ගොඩක් ස්තුතියි. වීඩියෝ එකට ලයික් කරන්න, ෂෙයා කරන්න ඔයාලගේ යාළුවන් අතරේ, subscribe කරන්න ඊළඟ වීඩියෝත් එක්ක එකතු වෙන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.